Hi guys, ඔන්න ඉතින් අදත් සයුරංගා අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඉතින් අද අපි කරන්න යන්නේ මීම් රියැක්ට්. ඉතින් ඔන්න අද මීම් රියැක්ට් කරන්න තමයි ආවේ. ඉතින් අද මීම් රියැක්ට් කරන්න අපි යනවා සදියා YouTube channel එකට. සදියා YouTube channel එක තමයි අද අපි මීම් රියැක්ට් එක කරන්නේ. එහෙනම් අපි යන් වීඩියෝ එකට. අක්කේ ඔයා මැරෙන්න බයයිද? මං මැරෙන්න බය නෑ. හැබැයි මැරුණට පස්සේ ෆෝන් එක කාගේ අතට යයිද කියලා නම් බයයි. It's true. That's true මචං. True මචං. බෝතලයක් හොල්ලනවා. අම්මට සිරි වුණානේ. හොඳ එකෙන්ම නාගත්තා. නයිස්. නයිස්. මේ චිත්‍රය දන්නවද? මොනාලිසා. වීඩියෝ දාන්න එපා කෑල්ලක් එක්ක වෙන කෑල්ලක් එක්ක ආව හොඳ. ඩබල් ගේම් ගානේ උන්. මගේ නංගියා. ශ්‍රී ලංකන් අදල් මීම් සදියා YouTube channel. මොකද්ද ඩාලින්? හා? කරන්න තනි වෙන්න. Zombie apocalypse. බලමු. අපේ ගමේ ඉන්නේ හෙළුවෙන් ඉඳන් ජංගියට හිනා වෙන මිනිස්සු. මට කොහමද ඇත්තටම මේ වදනට නම් කොර. ඒ වදන තද කොර. කොර වෙනවා. මං හිතන්නේ ඔහෙත් තදම කොර. බඩ කොර කොර. ඔක්කොම කොර කියන්නේ වුණා. පුරුදු පට්ට ක්‍රියේටිව් හරිද? සර්ගේ BS වැදුනා හිතටම. සර්ගේ වදන් වැදුනා කනටම. සර් කියලා දුන්න ඒවා තේරුණා තිතටම. 10:30ට ළඟයි මං යනවා එළියට. එහෙනම් අපි ගියා. අපි ජය. එළි සමය සුපිරි. මලක් වැටුණා. ෆෝන් එක කනේ ගහන් ඉන්නවා. මල හිඳගත්තා. ඒකටත් තියෙනවා. අයියෝ අයියෝ. ඒ ඒ ඒ ඒ බල්ලා පව්වෝයි. දැන් අපිට හොඳට නින්ද යයි. මට දැන් පැලේ හිටියත් එකයි උලේ හිටියත් එකයි. මාව බලාගෙන කාපියන්. කර වීඩියෝ එකක් කරනවා නේ මාකටිං. ප්‍රෝ ලෙවල් මාකටිං. ආ ෆේස් එක වීඩියෝ වෙන්නේ. අයියෝ අයියෝ. ඔයාලට පොඩි කාලේ බඹරු එහෙම විදලා තියෙනවද? මට නම් ඉස්සර විදලා තියෙනවා. අනේ තරම් මොලේ තිබ්බනම් හොඳයි. ගා. Ready? 1 2 3 start. না এবার নাচেন। নাচে බරප්පා. තනි කර රූකඩ මචං. හොඳ රූකඩ නටන්නේ. ඕනම තෙතපසක පණුවෙක් ඉන්නවා පුතා. මේ ගෑනුන්ටත් දෙන්න ඕන සත පට සත්ත පඩි වෙන. ඉංග්‍රීසි කෝස් එකක් කරනවා, AAT course එක කරනවා. ප්‍රොෆෙෂනල් විදිහටම ලයිෆ් එක ප්ලෑන් කරපු එක්කෙනෙක්. සර් මම කොරියන් කෝස් එකක් කරලා කොරියන් යනවා. කොරියන් කෝස් කළ කොරියන් යන්න කතා. යකෝ ඉතින් දැන් පලයන්කෝ. බලහන්කෝ තියෙන අදහස්. ලොකු ට්‍රිප් එකක් යනවා. මේක තමයි මරු. විභාග ඉවරලා කවිඳුගේ කෑල්ලගේ නංගිව දා ගන්නවා. අන්න කොල්ලෝ. ඔන්න එහෙනම් ආගන්න හරිද? සජිත් ප්‍රේමදාස. මං කියලා දෙන්නම් ඔයාලට. දළ දේශීය ආදායම ඒක පුද්ගල ආදායමෙන් බෙදුවහම ඒකට එකතු කරන්න ඕනේ පැයට කිලෝමීටර් 60 ගානේ. එතකොට එනවා රටේ සංවර්ධන වේගය කොච්චරද කියලා හරිද? අන්න ඉකොනොමි කුණුහරුප කතා කරන්න එපා බං මෙච්චර පෙරකිලා තියෙද්දි. නාමල් මහත්තයා එකම එක ප්‍රශ්නයක්. වෙනදාට මේ ඔබතුමාලාට යන්න එක ලිෆ්ට් එකක් මදි නේද? නෑ අපි වෙනදා පඩි පෙළෙන් ගියා. අද මේ ලිෆ්ට් එකේ මාව නැග්ගුවා. ආ වෙනද පඩි පෙළේ ගිහිල්ලා තියෙන්නේ. Nice nice.. You get some good pictures out here today? Yep. There's some hot girls over there too if you want to take pictures. Thankfully, my wife doesn't understand what you say. අසනාව දොර ඇරලා බලනවා සිතලු මෙන් සිත පිබිදෙනවා. ඒ කියන ප්‍රකාශය හොඳයි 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 අපි විරාමයක් ලබා ගන්න. අපි විරාමයක් ලබා ගන්න. අපේ නෑයෝ අපිට හරියනවට හරි කැමති. ඒ වුණාට එයාලට වඩා අඩුවෙන්. අන්න කතාව ඇත්ත කතාවනේ. අපිට ගෑනු ළමයෙක්ගෙන් කරදරයක් වුණොත් බේරෙන්න ක්‍රමයක් නැද්ද? නෑ. එහෙම වෙන්නේ නෑ නේද? වෙනවා? එහෙම වෙන්නේ නෑ. වෙනවා නම් ඉතින් හොඳයි. ඕකේ. අකුරු තුනකින් නම් පටන් ගන්න කොල්ලෝ ඉන්නවා නේද? දන්සල් වගේ අප්පා. පන්සල් වගේ හිත් තියනවා කියලා හිතාගෙන දන්සල් වැඩ කරන අකුරු තුනේ නම් දෙන නංගිලා බස් එකේ බෙල් එක වගේ අප්පා. ආවම් මගේ. ඌට වඩා හොඳයි ගූ කාපන්. ආවා low budget birthday. Happy birthday, happy birthday, happy birthday, happy birthday, happy birthday, happy birthday. ඇයි ඔයා මට වැදෙන්නේ ස්ටේටස් දාන්නේ? මං ඔයාට වැදෙන්නේ මුකුත් ස්ටේටස් දාන්නේ නෑනේ. නිකන් නගන්න නැතුව ඉන්න හොඳ ස්ටේටස් දාදා කැතයි ගගා කැතයි කියලා දන්නවා ඇති කන්ටැක්ට් එකේ ඉන්නවා. තව මොකක්ද දාන්න තියෙන්නේ? අනික මොකද අර වීඩියෝ එකක් දාලා තියෙන්නේ පිස්සුද ඔයාට? මම මේ අම්මා තමයි රෑට ඔන්ලයින් ඉන්නවා. ඔය හොඳට දන්නවනේ අම්මා එයාගේ වැඩ කරනවා. අනික මේ ඔයා මට නම් බොරුවට රඟන්නේ නැතුව ඉන්න බූට් එක තිබ්බා ගගා රඟන්නේ මොකද ඔච්චර පුදුම රඟිල්ලක්. අම්මා ඔන්ලයින් ඉන්නේ. අනික මම අනික ඔයාගෙන් ඩේටා ඉල්ලලා නෑනේ. ඔයා මට රුපියල් 50 කියලා තිබ්බම මට කරන්න දෙයක් නෑ. ඒකත් දාලා තිබ්බේ පැකේජ් එක දින වෙලාව ගැන. දැන් කොහොමද පැකේජ් එක දින වෙලාවේ සල්ලි දාලා තව මෙතන රඟ. I am sorry. ජාතික එක්ස්ලාට මචං උපහාරයක්ම වේවා. අයියෝ අයියෝ. බූට් එක දීලා දාලත් ගිහිල්ලා අන්තිමට ස්ටේටස් එකක් දැම්මා මේකත් පද්දගෙන කියවනවා. නයිස්. අම්මෝ අම්මෝ ඉතින් එක්ස්ලා නේ ගණන් ගන්න එපා එහෙම තමයි. මෝඩයිනේ. ඔන්න එහෙනම් මචං ඉතින් අදට මේ වීඩියෝ මෙතනින් නවත්තනවා. ඉතින් වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම පල්ලෙහා කමෙන්ට් බටන් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. ඔයාලා වීඩියෝ ගැන හිතන දේවල් කමෙන්ට් කරන්න. ඒ වගේම චැනල් එක මෙතනින් දාන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් චැනල් එකත් දිගටම සෙට් වෙලා ඉන්න. ඉතින් මීම් රියැක්ට් දිගටම වැටෙනවා. එහෙනම් අද නම් ගිහිල්ලා එන්නම්. හැමෝටම ජය වේවා.